निवेदित तीरन तमाई मगे सार्थकत्वेट पार क्यूए विषम क्या विश्वासनीय देखमा कोविड दहनवे रोगी इंट प्रतिकार केरी में संधा रोहल दहायक अभी तोरागे ने तीर इनेसा याम किसी केने कोविड दहनवे तीन रोगी एक विधिहट निश्चित वताहा उन्नाट पासे दिवाई ने तीमेन मे रोहल दहायट तमाई दहायंग इककट तमाई मे रोगी नेतुलत करा मे रोगी एक රෝහලකට ඇතුළත් වුණාට පස්සේ සමහර වෙලාවට දවස් 14ක් එහෙම නැත්නම් සමහර වෙලාවට දවස් 28ක් යනකම් මේ රෝගීන්ට මේ රෝහල් වල රැඳී සිටීමට සිද්ධ වෙනවා. ඒ රැඳී සිටින කාලය තුල අනික් රෝගීන්ට වගේ නෙමෙයි තමන්ගේ නිවසින් හෝ පිටින් ගේන කිසිම කෑම බීමක් කිසිම දෙයක් ඔවුන්ට ලබා දීම සුදුසු නැහැ. සා ඒ කටයුත්ත සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා මේ කොවිඩ් 19 වැළදිච්ච රෝගීන්ට තමන්ගේ නිවසෙන් කිසිම කෑම බීම හෝ යම් කිසි දෙයක් මේ අයට ලැබෙන්නේ නැහැ. ඒ නිසා මේ අයට ප්‍රණීත කෑම වේලක් සහ ඉතුරු පහසුකම් ලබා දීම අපේ වගකීම. ඒ නිසා පසුගිය දවස්වල නොයෙකුත් ආයතන වලින් මේ රෝහල් වලට යම් ප්‍රධානයන් ලැබුණා මේ රෝගීන්ට ප්‍රතිකාර කිරීමට සහ මේ රෝගීන්ට අවශ්‍ය පහසුකම් කෑම බීම සියල්ල සලසා දීමට. නමුත් අද වගේ වෙනකොට යම් දුරකට එය යම් කිසි තත්වයකට පැමිණලා තියෙන නිසා අද කොවිඩ් 19 රෝගීන්ට ප්‍රතිකාර කරන රෝහල් අධ්‍යක්ෂකවරුනුත් අනික් සියලු දෙනාත් සමග සාකච්ඡා කළා. ඒ රෝගීන්ට තියෙන ප්‍රශ්න මොනවද? කාර්ය මණ්ඩල වලට තියෙන ප්‍රශ්න මොනවද කියලා සාකච්ඡා කළා. සෞඛ්‍ය අමාත්‍යාංශ ලේකම්තුමාට මා උපදෙස් ලබා දුන්නා. මෙම කොවිඩ් 19 රෝගිය වැළඳිලා රෝහල් වල ඉන්න රෝගීන්ට ඉතාමත් ප්‍රණීත ආහාර වේලක් ලබා දෙන්නට අවශ්‍ය මුල්්‍ය පහසුකම් ලබා දෙන ලෙස ඒ වගේම ඒ රෝගීන් වගේම තමන්ගේ ජීවිතය ගැන නොතකා ඒ රෝගියාගේ කාමරයට ගිහිල්ලා ඒ වාට්ටුවට ගිහිල්ලා ඒව අතුපතු ගාන කම්කරුවන්ට එහෙම නැත්නම් ඒ ළඟට ගිහිල්ලා බෙහෙත් ටික ලබා දෙන හෙද කාර්ය මණ්ඩලයට එහෙමත් නැත්නම් මේ වෛද්‍යවරුන්ට අවශ්‍ය පහසුකම් සියල්ල ලබා දෙන ලෙසත් සෞඛ්‍ය අමාත්‍යාංශ ලේකම්තුමාට දැනුම් දුන්නා. ඒ වගේම අතිගරු ජනාධිපතිතුමා එදා උපදෙස් ලබා දුන්නා. කොවිඩ් 19 රෝගීන් එක්ක විශාල කාලයක් වැඩ කරපු සෞඛ්‍ය සේවයේ ඉන්න වෛද්‍යවරුන්, හෙදියන් සහ කනිෂ්ඨ කාර්ය මණ්ඩලය, ඒ වගේම ලැබ්වල දිවාරය වෙහෙසලා මේ ප්‍රතිඵල ලබා දෙන්න අවශ්‍ය පරීක්ෂණවල ප්‍රතිඵල ලබා දෙන්න කටයුතු කරන සියලු දෙනා මේ අයගේ තමන් සේවය කරපු කාලය බලලා මේ රෝගීන් එක්ක ඉතාම සුපෝකභෝගී ලංකාවේ තියෙන හෝටල් බලලා ඒ හෝටල්වල තමන්ගේ පවුලේ අයත් එක්ක ගිහිල්ලා දවස් දෙකක් ඒ අයට නැවතිලා විනෝද වෙලා එන්නට අවස්ථාවක් ලබා දෙන්න කියලා අධිකරු ජනාධිපතිතුමා අපට දැනුම් දුන්නා. ඒ අනුව අපි තෝරගන්න තියෙනවා ශංග්‍රිලා හෝටලේ වගේ හෝටල්, එවැනි හෝටලයක විශේෂයෙන්ම හෙද කාර්ය මණ්ඩලය වෙන්න පුළුවන්, නොයෙකුත් කාර්ය මණ්ඩල වෙන්න පුළුවන්. තමන්ගේ ජීවිතය ගැන නොතකා මේ රෝගියා ගාවට ගිහිල්ලා මේ කටයුතු කරපු ඒ කාර්ය මණ්ඩලවල අයට තමන්ගේ පවුල ඇත්ත අප විසින් ලබා දෙන පහසුකම් එක්ක ඉතාම හොඳ හෝටලයක ගිහිල්ලා දවසක් දෙකක් ඉඳලා ඒ පවුලයට එන්න අවස්ථාව සලසලා දෙන්න කියලා ජනාධිපතිතුමා කිව්වා. ඒ සඳහාත් අපි කටයුතු කරන්න කියලා සෞඛ්‍ය අමාත්‍යාංශයේ ලේකම්තුමාට මම උපදෙස් දුන්නා. මොකද එක දිගටම දිවාරය වෙහෙසිලා වැඩ කරන මේ කාර්ය මණ්ඩලය තමන්ගේ ජීවිතය ගැන නොතකා මේ මාතෘභූමියේ මේ රෝගීන් වෙනුවෙන් කටයුතු කරන මේ කාර්ය මණ්ඩලය යම් කිසි විදියක ඔවුන්ගේ තියෙන මානසික ආතතිය දුරලීම සඳහා එවැනි ක්‍රියාමාර්ගයක් ගන්න කියලායි අතිගරු ජනාධිපතිතුමා අප වෙත උපදෙස් ලබා දුන්නේ. අනුව අපි කටයුතු කරගෙන යනවා.